ඒක දෙවියන් කිරීමේදී ඒ කැඳවීම කිරීම සඳහා මැදිහත් වෙච්ච සංවිධාන විසින් බෙදාහැරලා තිබුණා ඉවිල්ල. ඒගොල්ලන් සිංහලාගත්තා වූ ආන්තාසිනේ උමාව පිළිබඳව ඒගොල්ලෝ දක්වන ආකල්පය මොකක්ද කියලා අපිට පැහැදිලි කරා. ඒකේ මේ සෞඛ්‍ය විල තියෙනවා අයිතිවාසිකම් සමානාත්මතාවය හා සරිබැල ගැනීම කියන තේමාව සත්‍යාත්මකයේ සංවිධානයේ කාන්තා අනුබද්ධ කාන්තා සංවිධානයන් මේ කාන්තාවේ පවත්වන ඒගොල්ලෝ පාවිච්චි කරන තේමා පාඩේ මේසලේ ඒගොල්ලෝ සමාන එකක් වගේ තමයි මේක ඉදිරිපත් කරලා එතකොට ඒකෙදි ඒගොල්ලෝ වෙනස් ඉදිරිපත් කරනවා සත්‍යාත්මකයේ සංවිධානයේ විසින් මේ වැනි වූ තේමාවකින් අදහස් කරන්නා වූ මේ නෙමෙයි ඒගොල්ලෝ අදහස්. මේ සත්‍යාත්මකයෙන් මේ පාඩයන් ඉදිරිපත් කරන්නේ කොයි විදිහටද? ඒක ඇවිල්ලා මේ පවතිනා වූ ගෝලීය ධනවාදී සමාජය දීර්ඝ කාලයක් එහෙම නැත්නම් මේක අවලාත වෙනස් වෙන්නේ නැතුව ඉදිරියට යන එකක් ඇටියට කල්පනා කරලා තමයි මේ කාන්තා පිළිබඳ සම්පාද ඉදිරිපත් කරන්නේ තේමාවල් ඉදිරිපත් කරනවා. ඒගොල්ලෝ හිතනවා නම් මේක වෙනස් වෙන්නේ නැති යන ක්‍රමයක් කියලා යම් සංවිධානයක් මේ තේමාව ඉදිරිපත් කරනකොට ඒකේ තේරුම තමයි ඒගොල්ලෝ විසින් යම් කිසි දවසක මේ තේමාව ඉෂ්ට කර දීම සඳහා ඒගොල්ලෝ කාන්තාවන්ට අවශ්‍ය පහසුකම් සලසනවා. ඒ වගේ එකක් තමයි ඒකේ තියෙන්නේ. ඒ කාන්තාව අත්පත් කර ගැනීමක් පිළිබඳ ප්‍රශ්නයක් නෙමෙයි මේ කියන දේවල්. අයිතිවාසිකම් සමානාත්මතාවය හා පරිබල ගැනීම තමයි බලවත් තමන් ගැන තීන්දුව ගැනීමට ඇති සත්‍ය ගොඩනගා ගැනීම කියන එක. ඒක ඒගොල්ලෝ විසින් දෙන දෙයක්. කියන්නේ ඒක බන්දේසින් දෙන්නේ නැහැ කියලා කවුරුහරි ඒගොල්ලෝ එහෙම තමයි දාගන්නේ. මේක අපේ ඒගොල්ලන්ට බන්දේසියකින් දෙනවා. අපි මේ විදිහ උද්ඝෝෂණය කරලා මෙහෙම කරලා මානව ප්‍රතිපත්ති හදලා මෙහා කරලා මේක දෙනවා. ඒගොල්ලෝ කියන්නේ දැන් මෙහෙම ගත්තාම ප්‍රශ්නයක් තියෙනවා ඒගොල්ලෝ කියනවා මේ ගෝලීය ධනවාදයේ බලය තියෙන ආයතන බලවත් කමාවෙන් ගන්නනේ සත්‍යාත්මකයේ සංවිධානය කියන්නේ ඒගොල්ලෝ කියනවා මේ ප්‍රකාශය ඉහළදී පිරිමින් සතු නීතිමය අයිතිවාසිකම් වලට සාපේක්ෂව තියෙන්නේ 84ක් පමණයි. දැන් පිරිමින්ට තියෙන අයිතිවාසිකම් වලින් තුනෙන් දෙකක් තමයි කාන්තාවන්ට. තුනෙන් එකක්ම කාන්තාවන්ට නැහැ. වෙන්න එක කියන්නේ. ඒගොල්ලෝ මේ ගායන කාලයක් මේ ගෝලීය ධනවාදයේ ලොක්කෝ හැටියට වැඩ කරලත් පස්සෙත් මේකයි තියෙන තත්ත්වය කියලා ඒගොල්ලෝ කියනවා. අයිතිවාසිකම් කියලා ඒගොල්ලෝ කියනවා රැකියාවට තියෙන අයිතිවාසිකම් මුදල් ෆිනෑන්ෂියල් බලය ආරක්ෂාව පෞල් දේපල හා Tamante යහමහා යන්න තියෙන දේවල් ශ්‍රාම ගැනීම ඇතුළේ ජීවිතයට සම්බන්ධ සියලුම තත්ත්වයන් වලදී මේක තමයි ඊට පස්සේ ඒගොල්ලෝ බෙදුව ඊටතර බරපතල කාරණයක්. ඒක තමයි බොහෝ රටවල් වල නීති තියෙනවා මේ ළමයිට අවුරුදු 12 දී කසාද බඳින්න ගෑනු ළමයි. විද්‍යාලේ අර දෙකකට මේ උඩ ඒගොල්ලෝ කියනවා ළමයි මිලියන 12කගේ නිර්මාණාත්මක හැකියාවල් මේ නිසා සම්පූර්ණ පාදනය වෙනවා. දැන් ළමෙක් අවුරුදු 12 කසාද බඳලා යනවා නම් ඉතින් පෞල් බරකට කර ගහනවා නේ යාට නිර්මාණයක් කරන්න අවස්ථාවක් ලැබෙන්නේ නැහැ නේ. ඒකට යා සම්පූර්ණ ගෘහසේවිකාවක් ගෘහවාහිනියක් බවට පත් වෙනවා. විදියක් වෙන්නේ නැහැ නේ. ශාන්ති කියන වචනේ තේරුමක් අවුරුද්දට මතක් කරන්න ගැත්තේ ෆැමිලි කියලා කියන්නේ මේකේ අර්ථය තමයි ගෘහවාහලා කියන්නේ. ෆැමිලි කියලා කියන්නේ ඒකේ අර්ථය තමයි ගෘහවාහලා. අන්තිම වශයෙන් ගත්තා ඒ විදිහට තමයි ඒක තම හරියස්සිට ඇවිල්ලා තියෙන්නේ. ඒකට ඒ தත්ත්වයට අහුරු වෙනවා දැන් මෙච්චර මේ ළමයි ප්‍රමාණයක ලෝකෙ. දැන් මේවට සම්බන්ධ විරුද්ධව නීති හදන්නවක් කැම්පේන් එකක් කරනවද මේ UN එක? කරන්නේ නැහැ. අපිට නඩු කියලා. අපිට නඩු කියලා වැඩක් නැහැ නේ. ඒගොල්ලන්ගේ අතේ බලයේදී උරේ යනවා ඒගොල්ලන්ට ඉන්ටර්නැෂනල් අධිකරණ අරෝමය රටේ ලෝකෙනදි දේවල් දිනනවානේ. ඒවට ගිහිල්ලා නඩු ඉදිරිපත් කරලා මෙයා කරලා මේ රටවල් වලට විරුද්ධව තීරණ ගන්න බෑ මේ අපරාධ කරන්න කියලා. දැන් අපි ලංකාවේ දැන් මේගොල්ලන් ටූරිසම් ප්‍රතිපත්ති අරෝයව ගත්තාම අපිට තේරෙනවා මොකද්ද මේක ඕනකම කියලා. දැන් ටූරිසම් කියලා කියන්නේ සම්පූර්ණයෙන්ම මේ ලෝකේ රටවල් වල සෙක්ස් ටූරිසම්
ඒකවිල මේ අර සංස්කෘතික හෝමාරෝහය දාගත් බලලා දීගිරියේ පිටිසිතුවම් බලලා ඒකට කවි ලියලා යන්න නෙමෙයි මේ ටූරිසම් තියෙන්නේ. ඒකත් 10ක් විතර එනවා ඇති. ඒ වගේ උවමනාවක් යන ඔක්කොම සෙක්ස් ටූරිසම් මේවා තියෙන්නේ. විශේෂයෙන් අඩු වයස ළමයිව විකිණීමේ ටූරිස්ට් ව්‍යාපාර තමයි. මේකදී තායිලන්තේ වැඩි ජාතික ආදායම වැඩිම ප්‍රමාණය ලැබුවේ සෙක්ස් ටූරිසම්. ඒකයි සත්‍ය තාක්ෂය. ඒකට දැන් මේවට අදාළ නීති මේගොල්ලෝ හරි ගැස්සල කරගෙන ඉන්නේ. දැන් සාමාන්‍යයෙන් ආර්මීකරණය වෙලා ධනපති නිෂ්පාදනය ආර්මීකරණය වෙලා ඒක කර්මාන්ත වල නිෂ්පාදනය කරන දේ බවට පත් වෙලා ඊට පෙර මධ්‍යකාලීන යුගයේ දෝසම්ගීති පිටක දේශපාලනීය වෙනස් වෙලා සාමූහිකව වැඩපොළවල් තුළ ක්‍රියාත්මක වෙන වැඩි බෙදීමක් තුළ ක්‍රියාත්මක වෙන ෆැක්ටරි නිෂ්පාදනය බවට පත් වුණාට පස්සේ කාන්තාව පිරිමයාගේ කියන්නේ ගෙදර ෆැමිලි තාත්තගේ බලපෑමෙන් සහෝදරයන්ගේ බලපෑමෙන් හා සැමියාගේ බලපෑමෙන් මිදුණා. ඉතින් ආර්ථික වශයෙන් තිබිච්ච ආර්ථික වහල්භාවයෙන් යා මුක්තිය ලැබීම නිසා යා නිදහස් වුණා කියන අර්ථයයි. ඒකට දැන් මේක තියෙනවද මේ අපේ රටවල? එම් නිදහස්ලා තියෙනවා. දැන් මේක මේ මාක්ස් එංගල්ස් මේ මේගොල්ලෝ පැහැදිලි කරපු කරුණ. කොහොම විදිහටද කාන්තාව මේ පැරණි වැඩවසම්වාදී පැරණි සමාජයේ තියෙනව බැඳීම් වලින් නිදහස් වෙනවා. නිදහස් වෙන්නේ මේ ධනපති ක්‍රමයේ විසින් නිෂ්පාදනය ඇති කළා වූ විප්ලවකාරී පරිවර්තනය නිසා. ඒක අරහා සමාජය වෙනස් වෙනවා. නිෂ්පාදනය වලට තමයි සමාජයේ ස්වභාවය තීරණය වෙන්නේ. ඒක සදාචාර ධර්මය ඔක්කොම වෙනස් වෙනවා. මේකේ සංස්කෘතිය වෙනස් වෙනවා. වෙනස් වෙලා ආන්දාව ෆ්‍රී නිදහස් එක්කෙනෙක් බවට පත් වෙනවා. ඕන තැනක සංචරණය වෙන්න පුළුවන්. මේ රස්තාව හොඳ නැත්නම් ඒක දාලා ගිහිල්ලා වෙන තැනක රස්තාව කරන්න පුළුවන්. ඒ කියන්නේ බලපෑම් කරන්න කිසි කෙනෙක් පුළුවන් කමක් කෙනෙකුට තමයි. ඒ කාන්තාවගේ නිදහස් ලැබීම කාන්තාව මේ නිෂ්පාදනයට ඇතුළු වීමත් එක්ක තමයි සිද්ධ වෙන්නේ කියන්නේ. ඒගොල්ලෝ තමයි යාට වෙනම ආදායමක් ලැබෙනවා. ඒකට යා තවදුරටත් පහළ භාවයෙන් නිදහස් ආර්ථික නිදහස්. දැන් මේක හරි. මේක හරි කොහෙටද? මේ විදිහට මේ ආකාරයෙන් මේ ඉදිරිපත් කිරීමේදී කාන්තාවගේ නිදහස සම්බන්ධයෙන් කාන්තා පිළිවෙල ප්‍රශ්න සම්බන්ධයෙන් ඒගොල්ලෝ මේව කියලා තියෙනවා. නමුත් ඒ කියලා තියෙන්නේ කොහේ ලෝකේ. ඒක ඇවිල්ලා උතුරු ලෝකේ ගැන තමයි මේ කියලා තියෙන්නේ. ඒ කියන්නේ ප්‍රජාතාන්ත්‍රික විප්ලවයන් සිද්ධ වෙලා කාර්මීකරණය වෙච්ච ජාතික රාජ්‍යයක් කොට කියලා ධනපති ක්‍රමයේ ස්ථාපිත වෙච්ච ලෝකේ තමයි මේක උනේ. යුරෝපයේ ඉසියාවේ යුරෝපීය පැත්තේ කොටස නැගී යුරෝපයේ ඒවා උදා ස්පායිල් ගාඩි යුරෝපයේ ගැන ඇමරිකාව හා ජපානයේ මේ වගේ හිතලා තමයි මේ එළියලා තියෙන්නේ. ඒගොල්ලෝ බැලලා බැලුවේ නෑ මේ යටත් වෙච්ච ලෝකේ මොකක්ද කියන එක ගැන. මොකද ඒ වෙලාවේ විප්ලවකාරී නැගිටීම ඔක්කොම කම්කරුපන්තියේ බලය ඉස්සරහට එමින් තිබුණේ කොහෙද? යුරෝපේ. එතකොට ඒකේ කම්කරුපන්තියේ ශක්තිය උඩ කොයි විදිහටද සමාජය වෙනස් වෙන්නේ? කාන්තාවගේ අයිතිවාසිකම් වෙනස් වෙන්නේ කියන එක ඒගොල්ලෝ පැහැදිලි කරා. මොකක්ද යටත් වෙච්ච ලෝකේ? ඒ කියන්නේ උතුරු ලෝකයේ දකුණු ලෝකයේ තත්ත්වය. දකුණු ලෝකයේ ධනපති ක්‍රමය ආවා අධිරාජ්‍යවාදී මේවා යටත් කරගත්තට පස්සේ පාර්ශවයේ ශ්‍රීලං ශේක්ස්පියර්ගේ ධනපති විශ්වාසන සම්බන්ධය ඇති කළා. නමුත් උදේ ගත්තාම මේ පාලනය කරගෙන යෑමේදී පැරණි වංශ පැරණි ප්‍රභූ පැලැන්ති මේ ඔක්කොම පාවිච්චි කරලා ඒගොල්ලන්ගේ බලය විස්කාරක ශේක්ෂේ පවතින ඉඳලා තමන්ගේ ඒජන්තෝ හැටියට ඒගොල්ලෝ පත් කරලා මේ සුදීසිකයන්ව සමානය කරගෙන ගියේ. අද ලංකාවේ එහෙම තමයි උනේ මේ කීරිය පැරණි රාජ්‍ය සම්බන්ධයන් තිබිච්ච ප්‍රභූන් ටික තමයි ඒගොල්ලන්ගේ ප්‍රාදේශීය පාලක බවට පත් වෙන්නේ ඉංග්‍රීසි. ඒකේ පැරණි සම්බන්ධතාවයන්ගේ කුමිස සම්ප්‍රදායකින් මේ සංස්කෘතියින් මේ කාන්තාව ඔය ගෙවල් වලට ගිහින් කරලා මේ සම්ප්‍රදායයන් මේ රටවල එහෙම වෙනස් වෙන්නේ නැහැ. ගොප්පසු ගායන තමයි ටික කාන්තාවන්ට රස්සාවකට එන්න කාන්තාව රස්සාවට යන්න ඕනේ නැහැ කියලා විවාද කරන තත්ත්වයන් තාමත් පුරුෂ සමාජයේ තියෙනවා. කාන්තාවට හොඳද රස්සාව වලට යන්න.
හොඳ නැහැ කියලා තමයි කියන්නේ. මොකද කාන්තාවගේ දෙట్లా ඉන්න ඕනේ. එළියට ගිය හැටි කාන්තාවගේ සදාචාරය නැති වෙන්නේ. මේ වගේ සංකල්පයක් වුණා මේ රටවල් පවතින. ඒක නිසා මේ රටවල් වල රස්සාවල් කරන කාන්තාවන්ටවත් එහෙම ස්වාධීන ශක්තියක් නැහැ. ඒතකොට ඒ තියෙනා වූ ශක්තිමත් ශක්තිය දුර්වල තත්ත්වය කෙලින්ම පිළිමින් පාවිච්චි කරනවා. සෞදේ කියනවා රේඩියෝ වල කී දෙනා දින්නේ නැහැ. මේ රේඩියෝ වල ඉන්න පෙරිමි. අර කම්සොල් නායකයෝ තමයි. උත් ඒගොල්ලෝ අර සම්පූර්ණ පරිදි සංකල්ප උඩ මේ රටේ පවතින. ඒ උඩ තමයි ඒගොල්ලෝ මේ ප්‍රශ්නය බලන්නේ. ඊපස්සේ ඒගොල්ලන් ඇවිල්ලා මෙතන සමාජ වැඩ කරලා උක්ති සම්පී රැස්වීම කරලා මෑ කරලා ගෙදර යනකොට පහරෑව ගෙදර උයලා කරලා ළමයි නාවල කරලා ජීවිතේ දැනේ. ධාර්යාවත් ඇවිල්ලා උක්ති සම්පී නායකයෙක් වුණාම කොහොමද? ඒක කරන්නේ කවුද ඒක? වැඩකාරයෝ ගන්නද? වැඩකාරයෙක් අරගෙන දැන් 35000 4000 දීලා සේවිකාව පවත්වගෙන යන්න බැටපක්කා බන් ගියේ නෑ. මෙන්නම රස්තාවකට පුළුවන්. එහෙම කෙනෙක් නඩත්තු කරන්න බෑ. දුරේගේ ඉන්න කාන්තාර ප්‍රමාණිකූල සමාජ ක්‍රියාකාරීත්වයේ පැත්තකට කරලා තියෙනවා. හරි. ඊළඟට ඒගොල්ලෝ පසුගාමී තත්ත්වයක තියෙන පවත්වාගෙන යෑමක් මේ රටවල තාම ඉතුරු වෙලා තියෙනවා. ඒක නිසා මේ යුරෝපයේ කාන්තාව තමන්ගේ අයිතිවාසිකම් අඩුපාඩු දියවන ඒවා සලසා ගැනීම වෙනුවෙන් කරනා වර්ගයට වඩා ප්‍රාථමික වෙනස් වූ අයුක්ත සහගත තත්ත්වයන් රාශියකට මුහුණ දීලා ඉන්න කාන්තාවන්ට මේ වගේ රටවල් වල අර්ගණය වෙනස්. වෙනස් තත්ත්ව වෙනස් ප්‍රශ්න කොටකට මුහුණ දෙන්න සිද්ධ. ඇයි මේවා අඩු දියුණු රටවල්? අඩු දියුණු කියන්නේ මොකද්ද? ආර්ථික වශයෙන් දියුණු නෑ. මොකද කියනවනේ. ඒක අඩු දියුණු කියන එකට මේ 1970 ගණන් වල ලස්සන නමක් ඒගොල්ලෝ දුන්නා. අන්ඩර් ඩෙවලොප් කියන එක නවත්තලා අර ඩෙවලොපින් කන්ට්‍රීස් නම ලස්සනද දිනුවා ගැතයනේ අජාදායයි ඩෙවලොපින් කන්ට්‍රීස් කියලා නම වෙනස් කරා ඔය 70 ගණන් වල ආර්ථික අවපාතකාරය පෙරලි වල ඒක ඩෙවලොපින් කන්ට්‍රීස් කියන පදනම උඩ IMF ආරෝ මේ ඔක්කොම කඩාගෙන වැටලා ඒගොල්ලෝ වෙන වැඩ පිළිවෙලක් නේද ආරම්භ කරා ඒක වෙන කතාවක්. ඒකට මේ විදිහට කාන්තාවගේ පිළිබඳ ප්‍රශ්නේ මේවයි මේ විදිහට වෙනස්කම් තියෙනවා. යුරෝපයේ කාන්තාවට වඩා ඉන්න යුරෝපයේ ඇමරිකාව වගේ රටක හරි රාජ්‍ය ලේකම් වුණා නේද කාන්තාව? රාජ්‍ය ලේකම් කියන්නේ ධනාධිපති හෝ රාජ්‍ය නායක අගමැති හෝ ඊළඟට ඉන්න බලවත්ම කෙනානේ රාජ්‍ය ලේකම්. ඒකට කාන්තාවපත් වෙලා තියෙනවා විවිධ මිනිස්ට්‍රීස් වල. ඒගොල්ලෝ තා වගකීම් මේවා සිගුරු ඇමරිකාවේ ආරක්ෂක ශේෂ්ත්‍රයේ ප්‍රධානයි සාර ප්‍රමාණයක් තියෙනවා කාන්තාව. ඒගොල්ලෝ පිරිමින්ටත් වඩා දරුණු විදිහට කම්පාවකින් තොරව ගන්න ඕන තීරණ ගන්න අය බවට ඒගොල්ලෝ ශක්තිමත් වෙලා ඉන්නේ. ඒක අපේ රටවල එහෙම නෑ ඒක. අනේ ඒක තීරණ ගන්න බෑ. මම කියන්නේ මෙදිනිය සාන් පුරුෂයා මැරිලා ගමති වුණා. හරිද? ඊට පස්සේ අපිට ඕන කීලා චන්ද්‍රිකා ජනාධිපති උනේ විජේ කුමාරතුංගගේ අනුභවයෙන් කියලා කියද හැකි ඕනේ. ඒගොල්ලෝ වුණානේ. ඒගොල්ලෝ ව්‍යවස්ථාවේ තියෙන බලතල පිරිමියාට තියෙන බලතලම එයාලට තියෙනවානේ. ඒක ඇඩුවක් තියනවද නැහැ. නමුත් මොකද්ද ඒගොල්ලන් තියෙන ස්වාධීනයි මේවරක් ගන්න ස්වාධීනත්වයක් තියෙන්නේ නැහැ. ඒගොල්ලෝ වටේ ඉන්න ඊළඟ ලොක්කෝ උඩේවල වැඩ කරන්න ඕනේ. බණ්ඩාරනායක මැදිහේ ෆීනික්ස් ඩයස් කියන එක කළා වගේ. පිරිමියාලා තීරණ දෙන්නේ. හරිද? ඊට පස්සේ ඒගොල්ලෝ කරන්නේ උන්ගේ ජනාධිපති වෙලා අගමැති වෙලාවත් බලයක් නැත්නම් Tamanට ස්වාධීනව තීරණ ගන්න. පස්සේ කතා කරන්නේ විලාස පිළිවන් ප්‍රශ්න. ඒක අපේ කාන්තා සංවිධානත් ඔක්කොම වගේ UN එකක් හරි ඔය ජාත්‍යන්තර මානවිකම් කටයුතු වලට සම්බන්ධ සංවිධානය ඒක සම්බන්ධ වෙලා මම අදලා වගේ දේශනාවක් පවත්වමු. මෙහෙම කරන්න එහෙම බල ගන්න දෙන්න ඕනේ මෙහෙම කරන්න. ප්‍රවේදන්නේ කොහොමද? ඒක නිසා මෙතන තියෙන විශාල ප්‍රශ්නයක් කාන්තාවන්ට අපේ වගේ රටවල් යුරෝපයේ වෙදී තියෙන රටවල් ආර්මික රටවල් වල කාන්තාවන්ට මුතු දෙන්නා වූ ඒ ප්‍රශ්න ගන්නවා තියෙනවා. දැන් සාධුරුනේ අපි මේක කියලා තියෙනවා. ඒක තමයි මේ අත්දැක කරන්නේ මේ සමාජ දේශපාලන අධ්‍යාපනය වෙනස් වෙන යන. ඒක අපි පශ්චාත් යුද කාලීන තත්ත්වයකට තමයි අපි මේ
කාන්තාදිනේ සමරන්නේ. ඒකයි. අද පශ්චාත්තුක කායද කියනවා මට ප්‍රශ්නයක්. පශ්චාත්තුක කායද කියන්නේ යුද්ධයක් තිබුණා. ඒක ඉවර වෙලා සාමකාමී තත්ත්වයක් ඇවිල්ලා දැන් සාමාන්‍ය විදිහට ප්‍රජාතන්ත්‍රවාදයේ සාමාන්‍ය විදිහට කෙරෙගෙන යනවා. දැන් මිනිස්සුන්ට උදේම අත ගන්නවා. එහෙමයක් තිබුණාද දන්නේ නැහැ. ඒ වගේ පශ්චාත්තුක කියලා කියන්නේ. එහෙමයක් තියෙනවා. මේ පශ්චාත්තුක විතාම යුද්ධ කාලේ ඉන්නේ. යුද්ධ ඉවර නැහැ. යුද්ධ කන්ටිනියු වෙනවා විවිධ විදියට. ඉදිරියට යමින් තියෙන්නේ. මේක යුද්ධේ කෙලවර වෙනවා කරන්නේ කියලා ආපු අය අසමත් වෙලා ඒගොල්ලෝ ගිහිල්ලා ඊට පස්සේ ඔය ප්‍රජාතන්ත්‍රවාදයේ වැඩක් නැහැ කියලා මහා බලවතෙක් ඉන්න ඕනේ ඒකාධිපතියෙක් ඉන්න ඕනේ කියලා වෙන පාරකින් කෙනා කවුද? ගෝඨාභය රාජපක්ෂ. කොහොම හරි දෙක නිරූපින්නේ නැහැ. ඒක මේ සහෝදරයා දැන් ඉතින් ඒකත් පොදු රාශියක් සෞඛ්‍ය කරාමත් ඉස්තිවිය කියන්නේ මොකක්ද කියලා. ඒකේ නියම තත්ත්වය මොකක්ද කියලා. ඒකට ඒ තොරතුරු ටිකෙම පේන යුද්ධය වර නැහැ. ඒක යුද්ධය මේක කන්නවි යනවා මේක හිර කරමින් යනවා. අර දෙකින් යන්නා යුද්ධයට ගැළපෙන නීති හදන්න ඕනේ. ඒකට තියෙන හදිසි නීති මේවා කලින් තිබුණා. දැන් ඇත්තේ ඒක ඇරල්ලේදී. EST තිබුණේ නැහනේ. බාලුදාක් නැරි පාරවල් දිගේ ගෙවල් ගෙඩි තිබ්බේ ඔක්කොම කරේ ඊළඟ කරැල්ලේදී දක්නේ 86 7 8 9 90 තිබිච්ච ඒ කැලේ දත්තේ තුල කොහොම අපරාධ මේ කරේ EST එක තිබුණේ නැහැ EST එක යුද්ධේ කොහොමද කරපු අපරාධ EST එක තිබුණා දැන් සිරිමාමේ මේ විදිහට කරලා ඉවරලා නීති ගෙනහල්ලා පොලිසියෙන් දෙන කට උත්තර වමන්ට විරුද්ධව පාවිච්චි කළා මිනිස්සු ළමයි විරේදාන නීති ගෙනාවේ තිරුමවන්ටාරණයක් ගන්න මොකක්ද අදිස්නීතිය උඩ අදිස්නීතිය මොකද අවුරුදු කීයක් ගෙනිච්චද 71 ඉඳලා මම හිතන්නේ 71 ඉඳලා 70 මම දාගද දන්නේ නැහැ අදිස්නීතිය දාන්න පටන් ගත්තා 75 ඒ කියන්නේ සමාජ කොමියුනිස්ට් පක්ෂ ආණ්ඩුවෙන් එළියට ගිහලා ආණ්ඩුව කඩාකප්පල් වෙනකම් අදිස්නීතියට තේම පාලනය කරේ ඒක වැරදි කියලා තමයි ආව ප්‍රජායතේ නැති කරේ. ඔබ ආණ්ඩුව කරගෙන ගියා. EST දුන්නේ නැහැ PTA දුන්නේ. ඒ මේ වාරා කරන හැම මගුලක්ම කරාද? කවුගේ යුද්ධ කාලේ ඔය PST එකෙන් කරන හැම එකක්ම කරානේ. දෙමළ ජනතාවට. ඒක වඩායවත් දෙමළ ජනතාව සම්බන්ධයෙන් ගත්තා. ඒක උඩ මෙතන තියෙන ප්‍රශ්න තමයි ඒ සහෝදරයාට වෙන්නන්නේ ඉස්සර. මේක විශේෂ තත්ත්වයෙන් ඉන්නක සාමාන්‍ය තත්ත්වයට ගේනවා කියන්නේ. ඒකේ ඉතින් සමහර කෙනෙක් කියන්න පුළුවන් ඒකත් හොඳයි. මොකද යුද්ධ කාලේ දෙමළු මෙච්චර දුක් විඳලා මෙහෙම කරා. දැන් මුණුත් විඳින්න ඕනේ ඔය. විතර අප්‍රිකා ඉරිබත් කායිට දෙමු. උණුත් දැන් මේ නීති වල තියෙන අමාරුව නීති නැතුවක් කියන දේවල් වල අමාරුව. ඒගොල්ලෝ දුක් විඳලා දැන් තේරුම් ගන්න ඕනේ. මොන තරම් අපරාධද කරේ කියලා. ඒකේද මේක එනවා කියලා හොඳයි කියලා. කියන අයත් නැති ඉඳී. නමුත් මම කියන්නේ මේකේ තියෙන මේ යුද්ධ තත්ත්වයේ කන්නුවේ විඤ්ඤාණ මේක ඉවර වෙලා නැහැ. ඒක නිවිය යනවා. ඒක යුද්ධය හරහා ඇති වෙච්ච විඳ වැටි ප්‍රශ්න දුක් ගැහැට කම්කටොළු ඒක ඔක්කොම එහෙම. ඒකෝ මේ අලුත් ආණ්ඩුවක් ආවා. අවුද මේ පිරිමා වණ්ඩාරනායක එන්නම් මහා කවුද එනමල්ල ඒගොල්ලෝ ආණ්ඩුව හදලා මර්ධනය ගෙනල්ලා නෑදලා මොකද පොත පුත් ලිව්වා සමාජවාදයේ ගමන කප්පල් කර ඇත්තේ කරන්න කියලා පොත පුත් තියෙනවානේ ඒ සමාජ නායකයෙක් ඉතින් ඒක සමාජවාදයේ වෙනුවෙන් අද සීදී වාච්චි සමාජවාදයේ බාධාවත් වෙනවා මේක අද මම දන්නේ මේ ආණ්ඩුව දැන් PST එකේ ඉන්නේ මොකක්ද කියලා නම් පැහැදිලි නෑ අපි කිව්වා වඩව නවත්තන්නේ නෑ අපි පැගොන්න නවත්තන්නේ නෑ ජනයා එපයි කියන්නේ කාන්තා ඔය කමිටුවක් හදලා කිව්වට ඒක අහන්නේ නැහැ. කාන්තාව පාරට බහින්න ඕනේ. කාන්තාව සම්පූර්ණ අය ඔක්කොම එකතු වෙලා ක්‍රියාත්මක වෙන්න ක්‍රමයක් හදාගන්න. මේ තිබුණානේ ක්‍රමයක්. මේ රටේ විශේෂයෙන් ට්‍රේඩ් යුනියන්ස් වල ජගාබද්ධ කමිටු හරහා සාල මර්ධන තත්ත්ව නියුක්තව සටන් කළානේ. ඕද මේ ඉතින් කියලා තියෙනවා මේ අයර්ලන්තයේ ප්‍රශ්නේ අයර්ලන්තයේ ඉතිහාස පිළිබඳ ප්‍රශ්නේදී
මෙතන බ්‍රිතාන්‍යයේ කම්කරු ඔක්කොම ලිබරල් වාදයට යට වෙලා ඉන්නේ. කම්කරු ලිබරල් වාදයට යට වෙලා ඉන්නකම් කොහොමද අයර්ලන්තයේ කම්කරුවන්ට විසාද ලැබෙන්නේ? අපි මේකෙන් ගැලවෙන්නේ. දැන් අපේ කම්කරු ඒ ජොයින් ෆ්‍රන්ට් එකත් ඒගොල්ලෝ මොනවද කරන්නේ? ඒගොල්ලෝ මොකටද යට වෙලා? ඒගොල්ලෝ යුද්ධවාදයට යට වෙලා ඉන්නවා තමයි. තාම එළියට ආවේ නැහැ. ඒක එළියට ගන්නේ කොහොමද? ඒක එන්නේ මේ ප්‍රශ්නේ පවා කාන්තාවන්ගේ ප්‍රශ්නේ. ඒක මේකට විරුද්ධව කම්කරු පන්තිය මේකෙන් සඳහා මේ රටේ පැහැදිලි සාකච්ඡාවක් ක්‍රියාමාර්ගයක් අවශ්‍යයි. අපේ පක්ෂයත් කියන්නේ හිතවාදකාරය මොනවද කතා කරන්නේ? අපේ කම්කරු නායකයෝ ඔක්කොම ගියා. බිස්නස් ජයතිලකත් ගියා. යුද්ධෙට. ඒක නෑ ඇත්ත. අපි කොටියගේ බස් එක ළඟ ඉන්නේ ඒගොල්ලෝ. සාරිවරු ඒගොල්ලෝ මේ දීනක රජුන දැන් ඒගොල්ලෝ ගමන් කරා. ආරක්ෂා කරන්නකොට නීලු ජීවිතේ ඔක්කොම මේ මොනවද මේ අනිත් කම්කරු නායකයන් කතා කරන්නේ? එළියවරලා පක්ෂෙනුත් ගියේ. ඒක ඇත්ත තත්ත්වේ රටේ ඇති වෙච්ච. ඒකේ බිඳ වැටීම තමයි මේ තියෙන්නේ. ඒකේ ඉක්මවා යන්න ප්‍රජාතන්ත්‍රවාද දෙවියන් පරිකරන්න උත්සාහ කරලා ඇති. ඒක මේ සාකච්ඡාවක් කරලා ඉවර කරන්න පුළුවන් ඉන්නේ. සාකච්ඡාව ආරම්භ කරන එක පමණයි කරන්න පුළුවන්. ගුණ නැවත මේ සාකච්ඡාව ගෙන යන්න පුළුවන් විදියක් හදන්න. ඒක තමයි කාන්තාවගේ ඩියුටිය මේ වෙලාවේ. අදහස් ගෙනයන් සකන් කිරීමට ඉස්සෙල්ලා අදහස් ගෙනියන්න ඕනේ. තේරුම් ගන්න දෙන්න ඕනේ. අපේ මෙහෙම ස්ථාවරයක් තියෙනවා මේ රටේ. එතකොට තමයි පුළුවන්කම ලැබෙන්නේ අපිට යම් අදහසක් ඉස්සරහට ගෙනියන්න. ஐக்கிய நாடுகள் சபையை நாங்கள் எடுத்துக்கொண்டால் அங்கு பெண்களுக்கான சமத்துவம் என்று ஒரு கோஷம் முன்வைக்கப்பட்டிருக்கின்றது. ஆகவே இந்த பெண்களுக்கான சமத்துவம் என்று சொல்கின்ற போது இலங்கையை பொறுத்தவரை இலங்கை ஒரு கீழைத்தேய நாடு. ஆனால் மேலைத்தேய நாடுகளில் இப்படியான கோஷங்கள் சுலோகங்கள் பொருத்தமானதாக இருக்கலாம். ஆனால் இலங்கையில் இன்னும் அந்த நிலைமை இல்லை என்றுதான் கூற வேண்டும். ஐக்கிய நாடுகள் சபையினுடைய புள்ளிவிவரங்களின்படி கூட இன்னும் 3/2 பெரும்பான்மை பெண்கள் மிகவும் மோசமான நிலையில் தான் இருந்து வருகிறார்கள். தொழில் ரீதியாக, நிதி ரீதியாக, ஓய்வு என்ற விடயம், இப்படி பல விஷயங்களில் அவர்கள் மிகவும் பின்தங்கிய நிலையில் தான் இருக்கின்றார்கள். அது மாத்திரமல்லாமல் சில நாடுகளில் ஒரு சிறுமி 12 வயதை அடைகின்ற போது அவர் திருமணத்திற்கு தகுந்த ஒரு பெண் என்ற அந்த நிலைப்பாடு கூட எடுக்கப்படுகிறது. இப்போ இலங்கையை பொறுத்தவரையிலும் கூட தற்போது திருமண வயது 18ஆக இருந்தாலும் அது 16 வயதாக குறைக்கப்பட வேண்டும் என்ற ஒரு நிலைப்பாடும் உருவாகி வருகிறது. இதன் மூலம் ஒரு சிறுமி உண்மையான வயது வந்த ஒரு பெண்ணாக மாறுவதற்கு முன்பே இந்த சுற்றுலா இயக்கங்கள் மூலமாக அந்த பெண்கள் சந்தைப்படுத்தப்படுகின்ற ஒரு சூழ்நிலையை தான் நாங்கள் எதிர்காலத்தில் காண வேண்டியிருக்கிறது. இப்போ தாய்லாந்து போன்ற ஒரு நாட்டை நாங்கள் எடுத்துக்கொண்டால் அங்கு இந்த சிறுமியர்கள் விபச்சார நடவடிக்கைகளில் ஈடுபடுத்தப்பட்டுத்தான் கூடுதலான அந்நிய செலாவணி உருவாக்கப்படுகின்றது. ஆக இப்படியான ஒரு நிலைமையை நாங்கள் இலங்கையிலும் அல்லது கிழக்கிய நாடுகளிலும் உருவாக்க வேண்டுமா என்ற கேள்வியை நாங்கள் கேட்க வேண்டியவர்களாக இருக்கின்றோம். மேலைத்தேய நாடுகளில் பெண்களுக்கு இருக்கக்கூடிய உரிமை என்று வருகிற போது அது கிழக்கிய நாடுகளில் கிடையாது. குறிப்பாக காலனித்துவ நாடுகளில் நாங்கள் காலனித்துவத்தில் இருந்து மீண்டு 70-74 ஆண்டுகளாக இருந்தாலும் கூட இன்னும் அந்த பழைய நிலப்பிரபுத்துவ தன்மைகள், ஆதிக்கங்கள் தொடர்ச்சியாக எங்களுடைய நாட்டில் ஆதிக்கம் செலுத்தி வருகின்றது. இப்போ தொழிற்சங்கத்துறையை எடுத்து பார்க்கின்ற போது தொழிற்சங்கங்களில் ஆண்கள் தான் தொடர்ச்சியாக தலைமை தாங்குகின்றார்கள். பெண்களுக்கு அங்கு உரிய இடம் இன்னும் கிடைக்கவில்லை என்ற அந்த கோரிக்கையும் முன்வைக்கப்பட்டது. அது உண்மை. காரணம் என்னவென்றால் எங்களுடைய ஆண் தோழர்கள், தொழிற்சங்கத்தில் உள்ளவர்கள் கூட தங்களுடைய மனைவிமார் வீட்டில் பிள்ளைகளை பராமரிக்க வேண்டும், சமைக்க வேண்டும், தாங்கள் வீடு சேருகின்ற போது தங்களுக்கு தேவையான அந்த வசதிகள், வாய்ப்புகள் வழங்க வேண்டும். அவர்களையும் நாங்கள் இந்த தொழிற்சங்க இயக்கங்களில்
இணைத்து கொண்டால் எங்களுடைய நிலை என்ன ஆவது என்ற நிலைமை இருக்கிறது. அதே போல் எங்களுடைய நாட்டில் ஏற்கனவே குறிப்பிட்டது போல அரசியல் தலைமைத்துவம் கூட தங்களுடைய கணவன்மார் சகோதரர்கள் தலைமைத்துவம் வகித்தால் அவர்கள் மறைந்த பின்பு அல்லது திடீரென கொலை செய்யப்பட்ட பின்பு அந்த குடும்பத்தில் உள்ள பெண்கள் வகித்திருக்கிறார்கள் என்பது உண்மை. ஆனால் அவர்களுக்கு பின்னால் ஒரு ஆண்களினுடைய ஆதிக்கம், ஆண்களுடைய சக்தி தான் அங்கு கையோங்கி இருந்ததை நாங்கள் காணலாம். அது பிரதம பதவி வகித்த சிறிமாவோ அம்மையாராக இருக்கலாம், அல்லது ஜனாதிபதி பதவி வகித்த சந்திரிகாவாக இருக்கலாம். அவர்கள் பேரளவில் அங்கு இருந்தாலும் அவர்களுக்கு பின்னால் இயங்கிய சக்தி ஆண்களினுடைய சக்தி என்பதை நாங்கள் மறந்துவிட முடியாது. இப்போ சீனாவை பொறுத்தவரை சீனா ஒரு சர்வாதிகார போக்குடைய நாடு என்ற வகையில் அங்கும் ஆண்களினுடைய ஆதிக்கம்தான் பெரும் ஆதிக்கத்தை கொண்டுள்ளதாக இருக்கிறது. இப்போ போருக்கு பின்னரான நிலைமை எடுத்துக்கொண்டு பார்த்தாலும் இதையே தான் நாங்கள் காணக்கூடியதாக இருக்கிறது. ஏற்கனவே இந்த அரசை பாதுகாப்பதற்கான பயங்கரவாத தடை சட்டம் சம்பந்தமாக விவரங்கள் கூறப்பட்டன. ஆகவே அது முற்றிலும் உண்மையும். இந்த சட்டங்களுக்கு எதிராக பெண்களாகி நாங்கள் அணிதிரள வேண்டும், போராட வேண்டும். அதே போல எங்களுடைய நாட்டினுடைய வரலாற்றை நாங்கள் எடுத்து பார்க்கின்ற போது 1971ஆம் ஆண்டு கிளர்ச்சியை அடக்கிய போது அங்கு பயங்கரவாத தடை சட்டம் இருக்கவில்லை. சாதாரணமாக அவசரகால சட்டங்கள் பயன்படுத்தப்பட்டே அந்த அடக்குமுறை ஒடுக்குமுறை தொடர்ச்சியாக இருந்தது. எனவே இப்படியான ஒரு சூழ்நிலையில் முதலில் நாங்கள் பெண்கள் மத்தியில் ஒரு செயற்பாட்டாளர்களை உருவாக்குவதற்கு முன்பு பெண்கள் மத்தியில் ஒரு கருத்தியலை முன்வைத்து, ஒரு பிரகடனத்தை முன்வைத்து கிழக்கிய நாடுகளில் உள்ள பெண்களினுடைய நிலைமையை அலசி ஆராய்ந்து அதற்கேற்ற நடவடிக்கைகளை மேற்கொண்டு நாங்கள் செயல் ரீதியாக செயல்பட வேண்டும்.